ඉති ඔගොල මේ තුලනේ ඩික්ස් පිසිටුප් චලගෙන තවත් එක වීඩියකට මගේ නම ජෙස් කියන්නේ ඉන්ගේම් නේම් එක. ඉතින් කෝම හරි අද මම අන්බොක්ස් කරන්න යන්නේ මෙන්න මේ මැකෑනිකල් කීබෝඩ් එක මලුතෙන් ගත්ත RGB මැකෑනිකල් කීබෝඩ් එක. ඉතින් අනිවාර්යයෙන්ම සබස්ක්‍රයිබ් කරන්න channel එකට. මේ වෙනකොට අපිට සබස්ක්‍රයිබර්ලා 2000ක් ඉන්නවා. මේ ළඟදී තමයි 2000ක් ආවේ. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ලයික් කරන්න මේ වීඩියෝ එකට, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් ප්‍රේන්ස් ගොඩ කාලෙකින් වීඩියෝ දාන්නත් බැරි වුණා සහ ඉස්සරටත් තව මාස දෙකකට විතර වීඩියෝ දාන්න බැරි මොකද විභාගේ තියෙනවා. ඉතින් කොහොම හරි මම මේ කීබෝඩ් එක ගත්තා. මම ගන්න හිටියේ මේක නෙවෙයි ෆැන්ටෙක් එක. ඉතින් ඒ ෂොප් වල වටේ ගොඩක් කට්ටිය ෂොප් මේකම වගේ කිව්වා ෆැන්ටෙක් එකේ වොරන්ටි ඉෂුස් තියෙනවා කියලා. ඉතින් ඒක ෆැන්ටෙක් බ්‍රෑන්ඩ් එකෙන් මැකැනිකල් කීබෝඩ් එකක් ගන්න වැඩි මම අත්හැරලා දැම්මා. ඉතින් කොහොම හරි මෙන්න මේක නම් පොඩ්ඩක් කියාගන්න අමාරුයි මට. ආමගෙඩන්. ඉතින් මෙන්න මේ කීබෝඩ් එක ගත්තා. මම ගන්න හිටියේ මේකේ SMK3C එක ඒගොල්ලෝ ඉවර වෙලා කිව්වා. ඉතින් මේක ගත්තා. ඉතින් මේක ඇවිල්ලා මැකෑනිකල් කීබෝඩ් එකක්. ගොඩක් කට්ටිය දන්නවා ඇති මේ බ්‍රෑන්ඩ් එක ගැන. ගොඩක් ප්‍රසිද්ධ මේ බ්‍රෑන්ඩ් එක ලංකාවේ. ඉතින් මේකේ බොක්ස් එකේ දාලා තියෙන ඒවා මම කියාගෙන යන්නම්. මේක ඇවිල්ලා නම් කීපෑඩ් එක නැති කීබෝඩ් එකක්. TKL නේ ඒකට කියන්නේ TKL ටයිප් එක කීබෝඩ් එකක්. ඉතින් මේකේ ඔටෙමු බ්ලූ ස්විච් තියෙන්නේ. එක්ස්ට්‍රා රියැක්ටිව් ලෝ ප්‍රොෆයිල් ටයිල් මොඩියුලර් ස්විච්. මේක ඇවිල්ලා සාමාන්‍ය මැකෑනිකල් ස්විච් එකට වඩා භාගයක් සයිස් එක වෙන්නේ. කියන්නේ සාමාන්‍ය මැකෑනිකල් ස්විච් එකෙන් භාගයක් තමයි මේ කියන්නේ ස්ලිම් ටයිප් එකේ කීබෝඩ් එක. මේක සාමාන්‍ය එකට වඩා නෝමල් හදන එකට වඩා. ඉතින් කොහොම හරි මේකේ තියෙන දේවල් මේක තියෙන ෆීචර්ස් මම කියාගෙන යන්නම්. hot swap touch hyper reactive short travel automo blue mechanical switches. මේ කියන්නේ මේක ඇවිල්ලා hot swap කියලා කියන්නේ මේක අපිට keys ගලවලා replace කරන්න පුළුවන්. අර hot swappable කියලා කියන්නේ අන්න ඒකට. එතකොට මේකට ඔයගොල්ලන්ට keys දානවා නම් ඔයගොල්ලන්ට මේකත් එක්ක හම්බෙන තව වැඩිපුර extra keys දෙකක් extra switch දෙකක්. එතකොට ඔයගොල්ලන්ට ස්විච් ගන්න පුළුවන්. මම හිතන්නේ මේ જાතියේ ස්විච් තියෙනවා AliExpress එකේ eBay වගේ ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. AliExpress එකේ ගොඩක් අඩු වෙයි ගාන මම හිතන්නේ. ඊට පස්සේ slim profile reactive keyboard fast response and out of game in and out of game. ඉතින් කොහමරි මේකේ fast response කියලා තිබ්බට මට මේ කීබෝඩ් මේ බ්‍රෑන්ඩ් එකේ කීබෝඩ් එකකවත් තාම හොයාගන්න හම්බුන්නේ නැහැ මේකේ පෝලින් රේට් එක කීයද කියලා. මොකද සාමාන්‍යයෙන් කීබෝඩ් වලටත් පෝලින් රේට් එකක් තියෙනවා 1000ක් හර්ට්ස් 1000ක් කියන එක. ඉතින් මේකේ මම කොහෙවත් දැක්කේ නැහැ තාම හර්ට්ස් 1000ක් කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ මේකේ බෑක් ලයිට් තියෙනවා. මම ඒක පෙන්නන්න ඕගලන්ට මේක වැඩ කරන හැටි. ඊට පස්සේ එක ස්විච් එකකට එක කී එකකට එක LED ලයිට් එකක් ගන්න තියෙනවා. කොහොම හරි මේකේ ස්විච් එකේ සයිස් එක ස්විච් එකේ ලයිෆ් ස්පෑන් එක දාලා තිනවා මිලියන් 50ක්. මේක මිලියන 50 පාරක් ඔබවන්න පුළුවන් කියලා තියෙන්නේ. එතකොට වොරන්ටි තියෙනවා මේකට. කම්පැනි වොරන්ටි තියෙන අවුරුදු 2ක්. ෂොප් එකෙන් දෙන්න අවුරුද්දයි. එතකොට ඔයගොල්ලන්ට මේකට software එකක් නැහැ වෙනම. plug and play වැඩ කරනවා. Windows XP Vista Windows 7 Windows 8 Windows 10 ඕන විදිහකට. මේක ඇවිල්ලා made in China. ඩිසයින් කරලා තියෙන සිංගප්පූරු. ඒ කියන්නේ මේ කම්පැනි එක සිංගප්පූරු කම්පැනි එකක්. එඳ පොඩ්ඩක් විශ්වාස කරන්න පුළුවන්. මොකද ෆැන්ටෙක් ඇවිල්ලා පිලිපින් ඉන්දුනීසියා වගේ රටවල හදන එකක්. ඒක
එයින්ද පොඩර මාස් ප්‍රඩක්ෂන් කරන අඩු එතවට තම එක හිතම වොරන්ට සුස්සන්න මං හිතන්න ගොඩක් දුරට ඉති මේක කොමහරි කීබෝඩ් ෆෝම් ෆෙක්ට කී කැප්ස් ටෙවල ටෙක්ස් කියන කී කැප්ස් තියෙන්නේ එතකොට මේකල්ලෝ ලයිෆ්ටයිම් ෆේට් පර් ෆොරන්ට එකක් කියලා තියෙනවා මේක ඒ කවුද ගණන් ගන්න ඉතින් කොමහරි මේක අපිට කීස් මාරු කරන්න පුළුවන් කලින්ක විදියට ඔගලන්ට අවුලත් තියෙනවානම් එතකොට ඒටික තම මේ බොක්සගේ තියෙන්නේ ඉතින් අපි දැම් බලමු මේ අන්බොක්ස් කරලා ඉතින් අපි දම් බලම කීබෝඩ් එක LED RGB ෆෙක්ට් වැඩ කරන්න කොමති කියලා මේක අපිට තියෙනවා ෆන්සන් කිය එකයි මෙ මේ එම්මකුරට ටයිප් කල තියනක තම ඔබන්න ඕනේ මේ දාලා තියනේ පලන එක අපිට පුළුවන් ෆන්සන් එකයි ඇරෝ කියකුඩට යවලා රගුලිය එක කලික් කරලා අපිට මේ බ්‍රයිට්නස් එක වැඩි කරගන්න ඉටවස ෆන්සන් එකයි එම එකයි ඔබලා අපිට මේ වගේ තියෙන ඉෆෙක්ට් වෙනස් කරගන්න පුළුවන් ආරකොබලා රීසට් කරගන්න පුළුවන් හරිද හඳ රීසට් කර තියන්නේ දැම් මේ මුල තියෙන්නේ ෆන්සන් එකයි එම එක පාරකබවා මේ වගේ ගෙන නිවිනි පත්තු වෙනගේ ෆෙක්ටක් තියෙන්නේ ඊට පස්සෙයි ඒ පලවෙනි එක දෙවනි ෆෙක්ට් එක මේ වගේ හරිද තුන්වෙනි ෆෙක්ට් එක මේ වගේ ලස්සනයි එක රෑකට ඉතින් හොයා ගන්න බෑ එක හතරවෙනි ෆෙක්ට් එක මේ වගේ පහ අය අපි ඔබන එක කල් හතේ මේ අපි ගේම් ගහන් පාවිච්චි කරන WSD කීස් ටිකයි ඇරෝ කීස් ටිකයි විතරයි ඊට පස්සේ අට ගේම් ප්‍රොෆයිල්ලත් තියන්න මේකෙත් WSD වලට අමතරවත් අනිතිය අනි කීස්ටි කරම මේ පෙන්න්න තමා එක තියෙන ප්‍රොෆයිල් ටික වැඩ කර ඉතින් මේ කීබෝඩ් එක තියෙන තව විශේෂත්වයක්තාව මේක යටින් රබර් නොබ්ස් තියෙනවා
බෙස් එක ගෑවෙන් හැමතනම රබර් නොට්ස් තියෙන ඔගලන්ට බලාගන්නපුුව ඉට පස්සේ ඔගලන්ට මෙන්න මෙතන කේබල් එක ඒකත් ගොඩක් පිසයි කේබල් එක විල්ලා මන්න මේ ගලවන්න යන්න මේක ඇවිල තියෙන්නේ USB මයිකරෝSB පෝට් එකක් එක මයිකරෝSB ජැක් ඇත් තියෙන්න්න පියර ටයිප්සිල්ට කලින් තිබ්බ පෝට් එක කියන්නේ ෆෝර්නල්ටාපු පෝට් එක මේක තියෙන්නේ මෙතට අපිට වෙන කේබල් ලෙකු සෙට් කරගන්න පුළුවන් මයිකරෝSB තියෙන ඒගේ ගොඩක් ෆීචස් මේ තියෙනවා මේක මල්ටිමීඩිය කීස් වෙනම තියෙනවා ඒවා ඉති මේ කීබෝඩ් එක අපිට මල්ටිමීඩිය කීස් තියෙනවා ෆන්සන්ස් කියගත් එක්ක ෆන්සන් කිය එක F1 එක බලාමයි කැම්පියට එක ඊට පස්සේ ඒ වගේම සර්ච් බාය එක කැල්කිලේටර් සින්දු මියසික් ප්ලේ එක ඉටස්සේ වීඩියෝවල ප්ලේ පෝස් කරන වීඩියෝගේ යවන ඒවා සද්‍යඩ වැඩි කරන වගේ බටන් තියෙනවා ඊට පස්සේ ඒටික තමයි ඉතින් මේ කීබෝඩ් එක ගැන කියන්න තියෙන්නේ මේක තව තියෙනවා ඒ කියල ලයිට්ටකුයි ඩව්ලෝඩ් ලෝක තියෙන ලයිට් එක දෙක තාමමන් හොයාගත්තනක මොකක්ද වෙන්න කියලා ඒ කොමහරි මේක ඒවගේ තම තින මේක මේ වෝට රෙසිස්ටන් එහෙමන්න හැර ඔප්ටිකල් ස්විචස් වගේ මේ කීබෝඩ් එක ගානතමා වැදගත්වෙන්න ඉතින් මේක ගාන මම ගත්තේ 7,000කට ගම් පහ රෙඩ් ටෙක් එකේ ඉතින් දැන් මම මේ වීඩියක දාද්දිය ගන්න තම තිබ්බේ දැන් කියද දන්න ඉතින් කෝමහරි ඊළඟ විඩිය හමම සුබ දවසක් අනිවාර්ම සබස්ක්‍රයිබ් කරන්න ලයි කරන කමෙන්ට් කරන්න මේ විඩියක ෂය කරන්න ඔගොල්ලන්ගේ අලුතෙන් මැකැනිකල් කීබෝඩ් ගන්න ඉන්න යාලුවන්ට ගන්නවනම් තම් සප්පත් දාලා ෂයපාරත් දාලා සපොට්ටත් දෙන්න අපි ගිහිල් එන්න ළඟති මෙන්න පළමු ලයිස්ට්‍රීම් තියෙනවා ඉරිදට ඒවට වෙනවා බයි